අපි අද බලමු trim සහ extend command එක. මේ ගොඩක් ප්‍රයෝජනවත් command එකක් AutoCAD වල. මේක හරියට පාවිච්චි කරන්නේ කොහොමද කියන එක අපි අද බලමු. ඒ වගේම මේකේ options කීපයක් තියෙනවා. ඒවා වෙනස් කරන ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. මේකෙදී අපි සාමාන්‍යයෙන් අපි trim කියලා කියන්නේ අපි cutting edge එකක් මොන හරි තියෙනවා නම් අපි ඒ cutting edge එකෙන් උදව් කරගෙන එක පැත්තක තියෙන entities ටික අයින් කරන එක නේ. දැන් මේ වගේ මේක මෙන්න මේ line එකෙන් මෙන්න මේ උඩ තියෙන අපි lines ටික අයින් කරන්න නම් අපි trim කියන එක පාවිච්චි කරනවා. සාමාන්‍ය 2023 එකේ කතුරක මාර්කයක් තියෙන්නේ. අනිත් versions වල පොඩි හැඩේ වෙනසක් තියෙනවා trim command එකේ. නමුත් පාවිච්චි වෙන විදිය එකයි. ඒතර මේ trim කියන එකට ගියාම ඔයගොල්ලෝ මේ status bar එකේ බැලුවොත් මෙතන පේනවා cutting edge, crossing, mode, project, e-base කියලා එකක්. erase කියලා එකක්. මෙන්න මේකේ මෙතන මේ cutting edge එක අපි දැන් මෙතනදී මම මෙහෙම ලං කරාට erase වෙන්නේ මේ බලන්න මේ 2023 එකේ තියෙන විශේෂත්වයක් තමයි මෙතන mode එක set කරලා තියෙන විදිය. මේකේ මේ mode එකක් set කරලා තියෙනවා. ඒ mode එක quick විදියට set කරලා තියෙන හින්දා මේ ලං කරපු ගාම මේ automatically යා ළඟම cutting edge එක ගන්නවා. හරි මේක automatically ළඟම edge එක cutting edge එක විදියට ගන්නවා. එහෙම වෙන්නේ mode එක quick set කරලා තියෙන හින්දා. බැලුවත් මෝඩ් එක ස්ටෑන්ඩඩ් සෙට් කරලා තිබ්බනම් අපි මෙහෙම ගන්නෙ නැහැ. මම පෙන්නන මෝඩ් එක වෙනස් කරන්න හැටි. ඕ අකුර ගහලා පුළුවන් නැත්නම් මේ මෝඩ් කියන එක තෝරලා මම මෙතන ස්ටෑන්ඩඩ් කියන එක තෝරනවා. දැන් ක්වික් තේරලා තියෙන්නේ මම මෙතන ස්ටෑන්ඩඩ් කියන එක තෝරනවා. ඔන්න දැන් ස්ටෑන්ඩඩ් කියන එක තේරුවා. ස්ටෑන්ඩඩ් කියන එක තෝරලා අපි ආපහු ඉරේස් අපි ට්‍රීම් කියලා ගියොත් දැන් මේව ලං කළාට බලන්න ඉරේස් වෙන්නේ නැහැ. ඔයගලන්ට තේරෙනවා ඇති දැන් ලං කළාට ඉරේස් වෙන්නේ නැහැ. මේකෙත් අපිට මෝඩ් එක මෙතන පෙන්නනවා select trim select objects කියලා තියෙන්නේ. මේ objects කියලා ඕ මෝඩ් එක. මේ trim select objects කියලා කියන්නේ cutting edge එක ඉල්ලන්නේ මෙන්න මේක. ඒ කියන්නේ මේ edge එක දීලා අපි enter කරන්න ඕනේ. enter කළාට පස්සේ තමයි අපිට මේ erase කියන එක active වෙන්නේ. ඔය තියෙන්නේ. මේ cutting edge දක්වා erase වෙනවා. දැන් ඔයාලට තේරෙන්න ඇති ඒ කම්පියුටරේ මෝඩ් එක select මෝඩ් එක දැන් මම standard කියලා දාලා තියෙනවා. හරිද? දැන් මම මෝඩ් එක මට ඕන නම් දැන් මම මෝඩ් එක අපි දැම්මොත් එහෙම quick කියලා අපිට cutting edge එකක් දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එයා ළඟම edge එක cutting edge එක විදිහට ගන්නවා. හරිද? trim කියලා ගිහිල්ලා මම මෝඩ් එක මම මෙතන Q කියලා තෝරනවා quick කියන එක. හරි. තෝරලා ඉවරලා අපි ආපහු enter කරලා ආපහු command එකට ගිහිල්ලා එන්න ඕනේ. දැන් මම මෙතන ගත්තොත් මම දැන් ළඟම edge එක මෙතන edge එක cutting edge කරන්නේ මේ. හරි මෙතන ගත්තොත් මෙතන කටින් එජ් එක ගත්තා. මම මෙතනින් ගත්තොත් දෙපැත්තෙන් කටින් එජ් එක ගත්තා නේ. මෙතන දෙපැත්තෙන්. එහෙනම් අපිට මේ මෝඩ් එක අපි අනුව අපිට මේක පාවිච්චි කරගන්න පුළුවන්. මොකද house plans වලදී ගොඩාක් විට අර wall stream කරන්න මේ quick දාගත්තාම හරිම ලේසි. අපි house plan theory කරද්දී බලමු. හරි එතකොට අපි දෙවේක ටකස් ගාලා අපිට දැන් කටින් එජ් එක දීමේ අවශ්‍යතාවයක් නැහැ. ළඟම කටින් එජ් එක ගන්න. හරිද? එතන මම මේකත් ගත්තා ගත්තා. බන් මේකත් ඉරේස් කරන්න පුළුවන්. සම්පූර්ණ ඔබ්ජෙක්ට් එකම අයින් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් තිබ්බොත් ට්‍රීම් එකේ කොටසක් ඉතුරු වෙන්න තමයි අයින් කරන්න පුළුවන් ඉන්නේ. ඔක්කොම අයින් කරන්න බෑ මොනවා හේතුවක් නිසාවත්. නමුත් මේ ක්වික් දාගත්තාම අපිට ඉරේස් කමාන්ඩ් එකක් වගේමත් වැඩ කරවන්න පුළුවන්. අර කෙලින් ඉරේස් කමාන්ඩ් එකක් වගේත් වැඩ කරනවා. ක්වික් කියන මෝඩ් එක දාගත්තොත්. එහෙනම් ඔයගොල්ලෝ මම හිතන්නේ කලින් දැනගෙන තියෙන්නේ නැතුව ඇති. මෙන්න මේ මෝඩ් එක අපිට චේන්ජ් කරන්න පුළුවන්. ක්වික්ද ස්ටෑන්ඩඩ්ද. සාමාන්‍ය software එක install කරපුවාම ස්ටෑන්ඩඩ් එකේ තියෙන්නේ අපිට ඕන නම් මෙතන මෝඩ් එක ක්වික් දාගෙන අපිට පාවිච්චි කරගන්න පුළුවන්. ස්ටෑන්ඩඩ් තිබ්බොත් අපි අනිවාර්යයෙන්ම අපිට දෙන්න සිද්ධ වෙනවා මොකද්ද කටින් එජ් එක. හරි දැන් මේ වගේ එකක් තිබ්බොත් අපිට කටින් එජ් එක නොදී ඉරේස් කරන්න බෑ. මෙහෙම ගියොත් මේ කට් දැන් මේක ඉරේස් වෙන්නේ නැහැ. කටින් එජ් එක දීලා රයිට් ක්ලික් කරලා තමයි අපි ඉරේස් කරන්න වෙන්නේ. හරිද? අපිට එතකොට මේ මෝඩ් එක ස්ටෑන්ඩඩ් තිබ්බොත්. ක්වික් දාගෙන ඔයාලා වැඩ කරන්න හරිම පහසුයි trim command එක වැඩ කරන්න. ඒ වගේම trim command එකේ තියෙන විශේෂත්වයක් තමයි අපිට මෙන්න මේ වගේ මම lines ටිකක් දාගන්නම්. ෆෙන්ස් කියන එක වැඩ කරනවා. අපිට ෆෙන්ස් කිව්වම ටග් ගාලා අපිට පුළුවන් මේ ෆෙන්ස් එකක් දිගේ ගෙනියන්න. හරි දැන් මට මේ වගේ ගොඩක් තියෙනවා නම් මට මෙතන මේ වගේ කටින් එජ් එකක් තියෙනවා නම් මට මේකේ යට කොටස් ටික එකපාරට ඉරේස් කරන්න ඕන නම් ඉරේස් කියලා ගියා. මෝඩ් එක මම ක්වික් දාන්නත් පුළුවන්, ස්ටෑන්ඩඩ් තියෙන්නත් පුළුවන්. අපි ස්ටෑන්ඩඩ් දැන් තියෙන්නේ. මම ඒතර මම කටින් එජ් එක දීලා රයිට් ක්ලික් කළා මම මෙන්න මෙහි ඔන්න ඔන් කළ වින්ඩෝ එක. ඔය. දැන් ඔයාලට පේනද වින්ඩෝ එකක් ඇල්ලපු ගමන් මේ සෙට් එකම අයින් වෙනවා නේ. අපිට එහෙම අයින් කරන්නත් පුළුවන්. ඒ වගේම මෝඩ් එක ක්වික් දාලා තිබ්බොත් මම මෙතන මෝඩ් එක ක්වික් දාලා තිබ්බොත් හරි ක්වික් සෙට් කරලා තිබ්බොත් මට දැන් මෙන්න මෙහෙම මම මේක දැන් මෙහෙම ගෙනිච්චාම අර දැන් මේක දැන් කොහොම ඉරේස් වෙන්නේ දැන් ක්වික් නේ තියෙන්නේ දැන් මට මෙහෙම ගෙනියන්න පුළුවන්. ඒ කියන්නේ ඔය සෙට් එකම ඉරේස් වෙනවා. හරි දැන් ක්වික් දැම්මම හරිම ලේසි වැඩ කරන්න. හරි
හරි ඔයගලන්ට පේනවා ඇති ගොඩාක් පහසුවෙන් වැඩ කරන්න පුළුවන් ක්වික් මෝඩ් එක තියාගන්න. මේකේ එක්ස්ටෙන්ඩ් එකත් ඒ විදිහටමයි. අපි ලයින් එකක් දික් කරන්න අවශ්‍ය වුණොත් දැන් මට දැන් මෙතන තියෙනවා කොට ලයින් එකක්. හරි. දැන් හිතන්න මට දැන් මෙතන කොට ලයින්ස් කීපයක් තියෙනවා. හරි. මෙතන කොට ලයින්ස් කීපයක් තියෙනවා. දැන් මට අවශ්‍යයි මේක දක්වා මේක දික් කරන්න. එහෙනම් මම මෙතන පාවිච්චි කරනවා extend කියන එක. extend කියන එකෙත් මෝඩ් එක අර විදිහටම සෙට් කරන්න පුළුවන්. දැන් මගේ මෝඩ් එක quick set වෙලා තියෙන්නේ. මම එතන වෙන මෙහෙම අල්ලපු හැටියට නිකම්ම දික් වුණා නේ. අර මේ පැත්තට දික් වුණා. ඒ කියන්නේ ඒ කිට්ටුවෙන් ඒ කෝනර් එකෙන් අපි අල්ලන්න ඕනේ. එහෙම නැත්නම් බවුන්ඩරි දීලා රයිට් ක්ලික් කරලා එක්ස්ටෙන්ඩ් කරන්න ඕනේ. ට්‍රීම් එක විරුද්ධ පැත්ත නේද? අපි ට්‍රීම් කියන්නේ අපි දැන් මම මේක ස්ටෑන්ඩඩ් එකේ තිබ්බනම් එහෙම මේක එක්ස්ටෙන්ඩ් කියලා ගිහිල්ලා මෝඩ් එක මම මේ ස්ටෑන්ඩඩ් එකේ තියාගෙන හිටියා නම් මට සිද්ධ වෙනවා මේක මේ බවුන්ඩරිය දෙන්න ඕනේ. මේ බවුන්ඩරිය දීලා රයිට් ක්ලික් කළා තමයි මේකින් එක එක්ස්ටෙන්ඩ් කරන්න වෙන්නේ. හැබැයි ක්වික් දාගත්තොත් අපිට ෆෙන්ස් එකක් වගේ ඇදගෙන යන්න පුළුවන්. මම හිතන්නේ මේ ගොඩක් වලන් ප්‍රයෝජනවත් වෙයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් තවත් ෂෝට් වීඩියෝයක් හම්බ. මම පොඩි පොඩි තියරි කරපුවා ඔයගලන්ට මම හිතන්නේ හොඳට ඔලුවට යනවා. ඒවා එකතු කරලා ප්‍රොජෙක්ට්ස් අපිට කරන්න පුළුවන්. මගේ YouTube channel එක ගැනත් මම මේ YouTube channel එක සහ website එක මම දෙකේම ඔයගලන්ට lessons දාලා තියෙනවා. මගේ online education website එක ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. දැන්ට ශිෂ්‍යයෝ 1000කට වැඩි ප්‍රමාණයක් සම්බන්ධ වෙලා තියෙනවා විවිධ පාඨමාලා වලට. ඒකට මම ඔයගලන්ට AutoCAD වල registration එකක් හදලා free lessons විදිහට මම දාලා තියෙනවා theory කොටස් ටික. මගේ full course එක ඔයගලන්ට ගන්න පුළුවන් මේ සුළු මුදල ගෙවලා registration එකක් හදාගෙන මේකට ගිහිල්ලා ඔයගලන්ට එතකොට සිලබස් එක බලන්න පුළුවන් කොයි වගේ දේවල්ද මම උගන්වන්නේ කියන එක විශාල drawing set එකක් දාලා තියෙනවා. මේ drawings වලින් ඔයගලන්ට ඔක්කොම theory ඉගෙන ගන්න පුළුවන්. ප්‍රොජෙක්ට්ස් විශාල ප්‍රමාණයක් දාලා තියෙනවා. මේ ප්‍රොජෙක්ට් සියල්ලම ඔයගලන්ට මේ අඳින්න පුළුවන් විදිහට මම සෙට් කරලා තියෙනවා. 2D වලට වෙනම 3D වලට වෙනම දාලා තියෙනවා. මෙතනදී ඔයගොල්ලෝ add to cart ගිහිල්ලා මෙතන register now කියන එකට ගිහිල්ලා registration එකක් හදාගෙන ඔයගලන්ට pay කරලා මේ බැංක් එකට ඔයගලන්ට පුළුවන් මේ course එකට ඇතුළත් වෙන්න. එතකොට මේකේ lock එක ඇතෑරෙනවා. මේ lock එක ඇතෑරෙනවා. මේ සියලුම videos දාලා තියෙනවා. මේ drawings විශාල ප්‍රමාණයක් ඔයගලන්ට step by step අඳින හැටි explain කරලා තියෙනවා. මම හිතන්නේ මේ ගොඩාක් ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. මේකේ වෙබ්සයිට් එක ඔයගලන්ට වෙබ්සයිට් එකට මේ වෙබ්සයිට් එකේ කෝස් එකක් පර්චේස් කරන්න හැටි ලබා ගන්න හැටි මෙතන මම දාලා තියෙනවා පොඩි වීඩියෝ එකක් පාඨමාලාවක් ලබා ගන්න කෙසේද එකකින් ඔයගොල්ලෝ බලලා පාඨමාලාවක් කොහොමද කැමති පාඨමාලාවක් ලබා ගන්න. ස්තුතියි අපි තවත් කොටසකින් අපි ඊළඟ දවසේ හමු.